Welcome to Excellent Power BI Sinhalen අපේ YouTube channel එකට. ඉතින් අදත් අපි ආවිල්ලා ඉන්නවා අලුත්ම වීඩියෝ එකකින්. ඒ වගේම අලුත්ම වීඩියෝ සීරීස් එකක්. ඉතින් මේ වීඩියෝ සීරීස් එකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ Excel pivot tables in depth. ඉතින් අද අපි කරන්න යන්නේ පළවෙනි එපිසෝඩ් එක කොහොමද pivot table එකක් add කරගන්නේ මුලින්ම. ඉතින් අපි මේ වීඩියෝ සීරීස් එකෙන් ඔයගොල්ලන්ට සරලව කොහොමද pivot table එකක් add කරගන්නේ ඒ වගේම කොහොමද ඇඩ්වාන්ස් කන්සෙප්ට් වලට යන්නේ pivot tables වල. ඉතින් මේ හැම දෙයක්ම step by step පොඩි වීඩියෝ වලින් අපි ඔයාලට කියලා දෙනවා. ඉතින් අද මුලින්ම බලමු අපි කොහොමද මුලින්ම pivot table එකක් add කරගන්නේ වාගේ data වලට කියලා. ඉතින් වැඩිදුරටත් කතා නොකර යම් මගේ PC එකට ගිහිල්ලා බලමු කොහොමද මේක. හරි මම ඇවිල්ලා තියෙන්නේ මගේ Excel workbook එකට. ඉතින් මං ගාව තියෙනවා පොඩි database එකක් movies සම්බන්ධව information තියෙන්නේ. මොකක්ද movie එකේ නම date එක මොකක්ද ඒ වගේම මොකක්ද genre එක language එක country එක ඒ වගේ මේ database එකේ මම ගාව තියෙන movies සම්බන්ධව හැම විස්තරයක්. ඉතින් මට ඕනේ මුලින්ම මේ database එකට මට ඕනේ මුලින්ම pivot table එකක් add කරගන්න. ඉතින් කොහොමද අපි අපේ data වලට මුලින්ම pivot table එකක් add කරගන්නේ? ඉතින් මේකට ක්‍රම කීපයක් තියෙනවා. මුලින්ම මම බලන්නම් මුලින්ම මම මගේ data set එකට out sheet එකක් add කරන්නම්. මොකද ඔයගොල්ලෝ pivot table එකක් add කරද්දී හැම වෙලේම ඒක අලුත් sheet එකකින් පටන් ගන්නවා. ඉතින් මම ribbon එකට ගිහිල්ලා ribbon එකේ insert කියලා menu එකක් තියෙනවා. ඒ insert කියන menu එකේ මම pivot table කියන එක click කරන්නම් මෙතන. මෙතන pivot table කියන එක press කරාම ඊට පස්සේ ඔයාලට මේ වගේ තව dialog box එකක් open වෙනවා. window එකක් open වෙනවා. ඒකේ උඩින්ම තියෙනවා select a table or range. ඉතින් මෙන්න මේ area එකේ ඔයාගේ data set එක select කරන්න. ඉතින් මෙතන මේ arrow එක මම click කරලා මම යනවා ඊට පස්සේ මගේ data තියෙන data sheet එකට. ඊට පස්සේ මෙහෙම ගිහිල්ලා මම select කරනවා cell A12. මම මෙහෙම යනවා මගේ දකුණට පැත්තට control shift right arrow එක press කරලා මම මෙහෙම කොටම යනවා. ආපහු control එකයි down arrow එකයි press කරොත් මට full data set එකම මෙහෙම select කරන්න පුළුවන් cell A12 R3726. ඊට පස්සේ මම keyboard එකේ enter key එක press කරනවා. ඊට පස්සේ මම okay කරොත් අලුත් sheet එකේ මම add කරපු sheet එකේ මට බලන්න පුළුවන් මගේ pivot table එක මෙහෙම add වෙලා තියෙනවා. දැනට මුකුත් නැහැ pivot table එක ඇතුලේ. මොකද මගේ fields ඔක්කොම මට මගේ table එකේ තියෙන columns ඔක්කොම මට මෙතනින් බලා ගන්න පුළුවන්. මගේ fields වලට මම තාම මුකුත් drag and drop කරලා නැහැ. ඊට අමතරව ඔයා pivot table එකක් මෙහෙම add කරපු ගමන් අලුතෙන් ribbon දෙකක් activate වෙනවා. pivot table analyze and design කියන ribbon දෙක. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලන්න පුළුවන් field list එක buttons, field headers ඔයාලට පුළුවන් මේවා activate කරන්න deactivate කරන්න. මම මේක press කරොත් මේ field list කියන එක deactivate වෙනවා. ඉතින් මට මේ වීඩියෝ එකෙන් ඔයාලට මුලින්ම කියලා දෙන්න ඕනේ කොහොමද ඔයා data set එකකට pivot table එකක් add කරන්නේ. ඉතින් ඒක තමයි එක ක්‍රමයක්. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් ඔයාගේ data set එකට කෙලින්ම ගිහිල්ලා ඔයාගේ data set එකේ එක cell එකක් select කරලා insert ribbon එකට ගිහිල්ලා ආයි pivot table කියන click කරොත් ඔයාලට දැනගන්න පුළුවන් ඔයාගේ ඒ cell එක ඔයා select කරපු ඒ cell එක cell එක වටේ තියෙන ඔක්කොම data set එක මෙහෙම activate වෙලා pivot table එක automatically add වෙලා තියෙනවා. ඉතින් මෙහෙම කරද්දී ඔයා data set එකට ගිහලා කරද්දී always ඔයා හැම වෙලේම as a best practice ඔයාගේ pivot table එක මේ මෙන්න මෙතන menu එකෙන් new worksheet කියන එකට add කරන්න. ඔයාගේ existing worksheet එකට add කරන්න යන්න එපා. මොකද pivot table එක expand වෙද්දී ඔයාගේ data එක්ක overlap වෙන්න ඉඩ තියෙනවා. ඒ හින්දා ඔයා හැම වෙලේම new worksheet එකට ඔයාගේ pivot table එක add කරන්න. ඉතින් මේ settings දෙක මෙහෙම activate කරලා ඔයා okay press කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් අලුතෙන් sheet එකක් add වෙලා ඔයාගේ pivot table එක දැන් add වෙනවා. මේ වගේම ඔයාලට දකුණත පැත්තෙන් මෙහෙම field list එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මට මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න ඕනේ කොහොමද pivot table එකක් add කරන්න කියලා විතරයි. ඊළඟ වීඩියෝ එකෙන් බලමු අපි කොහොමද අපි next level එකට යන්නේ. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් මේක like කරන්න, share කරන්න, තව එක්කෙනෙක්ට බලන්න, subscribe කරන්න අපේ channel එකට. Thank you වෙනා අලුත් වීඩියෝ එකකින් ආයෙ හමු වෙනකම් සුබ දවසක්.